හදාගන්න විදිහ. චොක්ලට් අයිසිං හදාගන්න විදිහ ක්‍රම දෙකකට මම අද ඉදිරිපත් කරනවා. හරිම පහසුයි. අපි කවුරු චොක්ලට් අයිසිං වලට කැමති නේ කේක් හදන්න? ඉතින් මම අද කියලා දෙන්න හදන්නේ පහසුවෙන්ම මේ චොක්ලට් අයිසිං කොහොමද හදන්නේ කියලා. අපි ගිහින් බලමු කොහොමද හදන්නේ කියලා. Hello my friends, today I am presenting to you how to make chocolate icing. Let's go and see how to make chocolate icing. Chocolate icing හදන්න මොනවද ඕන කරන්නේ කියලා දැන් අපි බලමු. Let's see what we need make chocolate icing. මම අද අරගෙන තියෙනවා butter gram 100ක්, 100 gram of butter, icing සීනි gram 250, 250 gram of icing sugar, ඒ වගේම කිරි මේස හැඳි දෙකක්, 2 tablespoon of milk, cocoa powder ඉස්ස හැඳි දෙකක්, 2 tablespoon of cocoa powder, ඒ වගේම අපිට ඕන කරනවා vanilla තේ හැඳි එකක්. Also we need 1 teaspoon of vanilla. chocolate icing හදනකොට chocolate දාන එක අත්‍යවශ්‍යම නැහැ. නමුත් මම අද මෙතන chocolate gram 50ක් විතර අරගෙන තියෙනවා. මම ඒ ටිකත් melt කරලා අරගන්නවා. මම ඒක ඔයාලට කරන විදිහ පෙන්නන්න. I'm taking today 50 gram of chocolate. If you like then you can take it. දැන් අපි බලමු කොහොමද chocolate icing ටික හදාගන්නේ කියලා. Okay, let's see how to do. අපි මුලින්ම butter ටික beat කරගමු. හදික තියාගන්න මේ වෙලාවේදී butter ටික කාම උෂ්ණත්වයේ තමයි තියෙන්න ඕනේ. Let's beat the butter first. butter ටික ලා පාටක් වෙනකම් beat කරගමු. ඔයාලට පේනවද butter ටික ලා පහයක් වෙනකම් හොඳට beat වුණා. දැන් අපි butter ටික සීනි ටික එකතු කරගමු. Now butter change color. See, it's getting light color. Now we are adding icing sugar. දැන් අපි icing seed ටික එකතු කරගමු. icing seed එකතු කරලා ටික ටික එකතු කරන්න. Please add icing sugar very gradually. අපි වටේට විසි වෙන සීනි ටිකක් හොඳට මැද්දට අරගෙන ආපහු බීට් කරන්න. ඔයගොල්ලන්ට මෙතනදී බීට් එකක් නැති වුණාට කමක් නැහැ. මම හැමදාම කියනවා වගේ හැන්දක් පාවිච්චි කරලා එලා එහෙම නැත්නම් විස්ක් එකකින් කරන්න. Now we can add cocoa powder. මම cocoa powder ටික ඔක්කොම එකතු කරගන්නවා. මේ වෙලාවේදී හොඳ cocoa powder එකක් ඔයාලා පාවිච්චි කරන්න. If you add good quality cocoa powder, you can get good quality color. ඔයාලා හොඳ cocoa powder එකක් එකතු කරොත් ඔයගලන්ට හොඳ පාටක් සහ රසයක් එකතු වෙනවා. අපි ආයෙත් බීට් කරගමු. බලන්න කොච්චර පහසුද කියලා. අපි ඉක්මනටම chocolate icing ටික හදාගත්තා. දැන් අපි කිරි ටික එකතු කරමු. Now we can add milk. කිරි චුට්ටු එකතු කරන්න. කිරි ටික එකතු කරගත්තට පස්සේ අපිට හොඳ ක්‍රීම් ගතියක් එනවා. ආයෙත් බීට් කරමු. We can make soft and creamy chocolate icing with milk. බලන්න හොඳ ලස්සනට chocolate icing එක හැදිලා තියෙන හැටි. දැන් අපි vanilla essence ටික එකතු කරගමු. Now we can add vanilla essence finally. Just 1 teaspoon. දෙකක් විතර එකතු කරනවා. ඔයගොල්ලෝ කැමති නම් chocolate essence උනත් එකතු කරගන්න පුළුවන්. If you like you can add chocolate essence. අපි chocolate icing ටික හදාගෙන ඉවරයි. බලන්න කොයිතරම් පහසුවට සහ ඉක්මනට chocolate icing එක අපි හදාගත්තද කියලා. මේ තමයි සාමාන්‍ය කේක් එක ඩෙකොරේට් කරන්න ගන්න chocolate icing එක. කේක් එක සෑන්ඩ්විච් කරගන්න, ඒ වගේම කේක් එක උඩ සරස ගන්න මේ හොඳටම ප්‍රමාණවත්. If you like just chocolate icing like this, you can decorate with this icing. This is very perfect. Now we need to melt our chocolate. අපි මේ හදාගත්ත chocolate icing එක පැත්තකින් තියලා chocolate ටික melt කරගමු. මම ඒක මේ ඔයගොල්ලන්ට කියා දෙන්න කරන විදිහ. මේ හදාගත්ත chocolate icing එක මම මේ විදිහට කොටස් දෙකකට වෙන් කරගන්නවා. එක කොටසකට අපි මේ කරගත්ත chocolate ටික එකතු කරනවා. ඒ නිසා ඔන්න මම කොටස් දෙකකට වෙන් කරා. අපි chocolate ටික melt කරගන්න ලෑස්ති වෙන්නේ. We are trying to do now melting chocolate. මම උණු වතුර ටිකක් තමයි එකතු කරන්නේ bowl එකට. I'm adding hot water. glass bowl එකක් ඊට උඩින් තියලා මම lid on කරනවා. දැන් මම chocolate ටික එකතු කරගන්නවා. Now I'm adding chocolate. තියාගත්තේ chocolate ටික දැන් melt වෙන්නේ හුමාලෙන්. ඒකට අපි කියන්නේ double boil කරනවා කියලා. අපි දැන් chocolate ටික හොඳට double boil කරගමු. butter තේ හැන්දක් විතර එකතු කරගන්න. ඒකට ඉක්මනට අපිට chocolate එක melt කරගන්න පුළුවන්. Now I'm adding just 1 teaspoon of butter. ඔයගොල්ලන්ට butter නැති වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. ඒත් melt කරගන්න පුළුවන්. පේනවද? යට වතුරේක boil වෙනවා හොඳට. දැන් chocolate ටික melt වෙනවා.
අපි චොක්ලට් ටික හොඳට දිය කරගෙන තියෙන්නේ. අපිට දැන් මේක එකපාරටම අයිසින් එක එකතු කරන්න බෑ. රස වැඩිනේ. ඒ නිසා මේක චුට්ටක් නිවෙනකම් පැත්තකින් තියලා තියමු. Just now with hot we can't add a chocolate for our chocolate icing because of it's getting melt. Keep it side for getting little bit cool. Now I'm going to do melted chocolate and chocolate icing to do mix together. මේ විදිහට අපි හදාගත්ත chocolate icing ටිකයි දී කරගත්තු chocolate ටිකයි හොඳට දී කරගන්න පාට හොඳට වෙනස් වුණ හැටි ඔයාලට පේනවද? දැන් මේ හදාගත්ත chocolate icing ටිකෙන් අපිට chocolate cake අතර decorate කරන්න පුළුවන් නැත්නම් උඩ decorate කරගන්න පුළුවන්. මේ තියෙන chocolate එකතු කරගත්ත chocolate icing එක. දැන් මම පොඩි බෝල් දෙකකට දාලා පෙන්නන්නම් හොඳට පාට පේන්න ඕගොල්ලන්ට. බලන්න පාට හුඟක් වෙනස් වුණා. මේ තියෙන්නේ අපි හදාගත්ත chocolate icing. බලන්න ඔයාලට පේනවද? දිය කරපු chocolate එකතු කරපු icing ටික ගොඩාක් තද දුඹුරු පාටේ තියෙනවා. අනිත් chocolate icing ටික ලා දුඹුරු පාටේ තියෙනවා. නමුත් මේ chocolate එකතු කරපු නැති icing එක මම කියන්නේ නෑ රස නෑ කියලා. ඒක ගොඩාක් රසයි. සාමාන්‍යයෙන් අපි හැමෝම ගොඩාක් වෙලාවට මේ icing එක තමයි එකතු කරගෙන විශේෂයෙන්ම කේක් එකක් වටේ ඩෙකොරේට් කරගන්න ගොඩාක් වෙලාවට අපි පාවිච්චි කරන්නේ මේ හදාගත්ත icing එක. ඇත්තටම chocolate එකතු කරපු එක ගොඩාක්ම රසයි මේ chocolate එකතු කරපු නැති icing එකට වඩා. නමුත් සාමාන්‍යයෙන් අපි හැමතැනම දකින්නේ මම උනත් නිතරම පාවිච්චි කරන්නේ chocolate එකතු කරලා නෙවෙයි. chocolate එකතු කරපු නැති icing එක තමයි ගොඩාක් වෙලාට භාවිත කරන්නේ. මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්න ඇති කියලා කොහොමද chocolate icing හදාගන්නේ කියලා. See, we already make our delicious chocolate icing. This dark color one we add melted chocolate, but the other one we didn't add chocolate. No problem about flavor. Also, both chocolate icing are delicious. I think you can understand how to make chocolate icing. මම හිතනවා ඔයගොල්ලන්ට chocolate icing හදාගන්න විදිහ පැහැදිලි වෙන්න ඇති කියලා. දැන් අපිට ක්‍රම දෙකකට chocolate icing හදන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේ ක්‍රම දෙකටම chocolate icing හදලා කේක් ඩෙකොරේට් කරලා තියෙනවා අපිට දකින්න පුළුවන්. මම ආය දවසක chocolate cake එක මුලින් ඉඳන්ම මේ විදිහට හදාගත්ත icing වලින් කොහොමද ඩෙකොරේට් කරන්න කියලා ඉදිරිපත් කරන්නම්. I hope you learned something about my video. We made two type of icing. You can use most favorite icing. It's easy to make and very delicious. See you with another video. ඉතින් එහෙමද මේ වගේ ලස්සනවත් වීඩියෝ එකකින් අපි ආයෙ මුණ ගැහෙමු. මම මැනිකේ. ඔයාලට සුබ දවසක්. I'm Manike. Have a good